මේ මචල්ලා බොයිස් කොල්ලනේ අපි ගැම්මට ඉන්න ඕන හරිද? දැන් අපි මේ නිකන් කෙල්ලෝ නිකන් මේ 2.50 කෙල්ලෝ අපිව නිකන් කුකුළු ගානට ඈ අර YFM එකේ නංගි තව අර නංගි කෙනෙක් අපිව බල්ලෝ ගානට ඈ මේ දාලා අපි බල්ලු ගානට කුකුළු ගානට තව ටික දැක්කද බූරු ගානටත් දායි ඈ මුන්ට කියන්න පුළුවන් හැම සතා ගානටම දායි අපි. හොඳයි හොඳයි උඹලා හිතන්න එපා උඹලා දිනුම් කියලා. හැබැයි තොපිලා මරුණොත් අපි නම් ඉන්නේ නෑ පුතේ. ඒවා මේ ඒවට එන්න එපා හරිද? එහෙනම් කුකුළත් ඔහුගේ තාත්තා වෙන්න ඕන බං. ඔහුගේ තාත්තා කුකුළා ගියාම පුළුවන් නම් කියලා. හොඳට කන්න පුළුවන් කන පාරවල් ටිකක්. අනේ මේ අනේ මේ කටවහන් ඉඳහන් බං. YFM නංගි, YFM නංගි ඈ ඈ තමුසේ කොහොමද චරිත හදගෙන ගාල්ලේ කොල්ලන්ට උකුළු කියලා? තමුසේ කොහොමද මේ චරිත හදගෙන ඉන්නේ ගියාන්කෝ? එහෙම මේ ඔයාට චරිත හදගෙන ඉන්න බෑ. ඇයි ඔයා මහ ලොක්කෙක්ද? ඔයා මහ ලොක්කෙක්ද ඔයා? ඈ YFM එකේ මේ අර ස්පීච් එක දෙනවා කියලා හඬ කවනවා කියලා ඈ ඔයා මහ ලොක්කෙක්ද? අනේ නංගි මේ ඔයා ඔයාගේ පාඩුවේ ඉන්න හරිද? අපේ කොල්ලන්ට මේ අම්මනම් කියන්න එපා. ඈ මොනවද? අපිට කුකුළු කියනවා. සත්තුන් ගෙනන් ඉන්න බං ඔයා කුකුල්ලු කියනවා. මේ තව මේ කවුද? ආ මේ කුකුල්ලු කියන්නයි මේ බල්ලු කියන්නයි මේ 2.50 කෙල්ලෝ ටිකක් මේ ලෑස්ති වෙනවනේ මචං. මේ ළඟදී ඉඳන් ඈ ඈ ලකෝ මුන්ට කී රට කිව්වලු. එතකොට අපි ඈ හරි වැඩේ. ආ ඔය ගෑනුන්ට ඔවුන්ට තැනෙන්න ගියාම ඕක තමයි වෙන්නේ. ගෑනුන්ට තැනෙන්න දෙන්න එපා යාළුවනේ. හැමදාම අංකක වෙන්න ඕන අපි. මේ ආණ්ඩුව වග කියන්න ඕන. මේ මිනිස්සු මැරෙන එකට වග කියන්න ඕන. හරිද? මිනිස්සු මැරෙන එක වග කියන්න ඕන කියන්නේ මං එහෙම කියන්න හේතුවක් තියෙනවා. මේගොල්ලෝ හින්දා මං දැක්ක මේ ළඟදිත් මනුස්සයෙක්ව අරන් ගියා හර්ස් එකේ දාගෙන. මේ ළඟදිත් මං දැක්කා මගේ ඇස් දෙකේ මේ සීන් එක. ඕගොල්ලෝ මේ මිනිස්සුන්ගේ පලි ගන්නවා හරිද? උඹලාට අර බැරි වුණ දේ උඹලා කරනවා. උඹට වෙන්නෙත් අර රොබින් හුඩ් වෙච්ච දේ මතක තියාගන්න. රොබින් හුඩුත් එහෙමනේ. පොහොසත් අයගෙන් සල්ලි අරන් දුවන දුප්පත් අයට. අන්තිමට මොකද වුණේ? සීසර් කාරා මැරුවා. අන්න ඒක තමයි තොටත් වෙන්නේ. රොබින් හුඩ් ෆිල්ම් එක මං බලලා තියෙනවා. මං හොඳට දන්නවා එහෙම. හරිද? උඹ මේ ඔවුන්ට හොරා එන්න එපා. හොඳේ? ආවොත් බලාගමු. එච්චරයි කතාව. අර දිලීෂ් මුළුවිල කියන එක මොනවද උගන්වන්නේ පන්ති කුණුහරුප ඈ දෙමාපියන්ගේ සල්ලි වියදම් කරලා උගන්වන.